මොකද කරන්නේ? අත්තලා මම හොයාගෙන ආවේ. සංගීත කරා වැඩි හොයා. අපි නැවැත්තුවා. නැවැත්තුවයි? හොටෙල් එකක් කරනවා. අම්මට කියනවා. ඒක තමයි මම මේ දැකලා ආවේ වල ඉන්නේ දැකලා. කොහෙද යන්නේ? මම ආවේ හතර වරන් කතා කරන්න. හතර වරන් කතා කරන්න ආවා. ජල්ලියක්ද? ඈ? ජල්ලියක්ද දන්නේ? ඔව් වළං කරන්නේ ඒක වළං ගන්න කියලා කිව්වේ 10 ඉන්නේ ජනවාරි 10. වරමක් තියෙනවා? ඒක තමයි. වරමක් තියෙනවා. වරම ඇවිල්ලා තියෙන්නේ දැන්. ශාස්ත්‍ර කීයක් ගන්නවා? මේ සාමාන්‍ය එක නම් රුපියල් 250 ගත්තේ. දැන් ඊට වැඩි කරන් එනවා. දැන් හාල් මිලයි. ඒක ඊට වැඩි කරන් එනවා. මේ ලිලාගේ මොන බල මොකක් කර කියන්නකෝ ශාස්ත්‍රයක්. මහත්තයා හොඳ පින් පාට මූණක් තියෙන මහත්තයා හොඳේ. ඇහුවේ ඇවිල්ලා ආලි කලින් අහලා. රවිය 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 රවිය. මහත්තයාගේ මූණ දැක්කම වරන් එන ලයින් එකක් තමයි තියෙන්නේ. ඈ. ඔව් වරන් එන ලයින් එක. නෑ ඔය දැක්කම සුරේෂ් මහත්තයා. වරන් තිබිච්ච එක ගිහිල්ලාද කොහෙ? මේ මහත්තයා. මේක නේ කොහොම වරම ගත්තා වගේ නේ. ඊය මේ වැඩ නෑ. සුසන්ත මහත්තයත් ඉන්නවා. සුසන්ත මහත්තයා මధు අප්පච්චි තාම පෙන් පාට මූණ තියෙන එහෙමම නේ. අමිලයාගේ. හිනාවෙන් බැල්මෙන් ගෑල්ලා වසී කර ගන්න ඔය දෙක එකක් තියෙන්නේ. දැන් මොකද කියන්නේ වරමට එනවා? වරම එනවා. මේ ලංකාවේ සංගීත කණ්ඩායමේ විනාඩියක් වරම ගන්න ඕනේ වරම ගන්න. දාවෙන් ජනමාධ්‍ය දාවෙන් කරන සංගීත නන්දලේ මහා සංගීත මේ කරන පියල් මහත්තයා අනිල් මහත්තයා ප්‍රශාන්ත් මහත්තයා එකතු වෙලා කරන මේ සංගීතය ජනවාරි 10 කටුනායක බී.ඔ මේ ක්‍රීඩා පෙට්ටිනේ කරන්න හදන්නේ ලංකාවට අධිදූත වූ කලාවට අධිදූත වූ සංගීත කණ්ඩායම් හතරක් එකතු කරලා කරනවා මරනවා මේ ඔබ තමුන්නාන්සේලා සියලු දෙනාට ආරාධනා කරනවා හිතනවා ඉන්නේ කියලා මේක මහා සංගීතය මේක බලන්න ඕන සංගීත සන්ධානය නිසා ඔබ තමුන්නාන්සේලා සියලු දෙනාට ආරාධනා කරනවා.